පයෙන් පය පුවත් අරන්ගෙන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. 13 හැවිරිදි දැරියක් අපයෝජනය කළ පසු දිනෙක අතරංගුවේ දැරියගේ පියාද ඒ අතරයි. වයස අවුරුදු 14ක් වූ දැරියක් අපයෝජනයට ලක් කළේයයි පුද්ගලයින් පසු දිනෙක පොලිසිය විසින් අතරංගුවටගෙන තිබේ. නාවල පිටිය පොලිසිය විසින් අතරංගුවටගෙන ඇති පිරිස අතර දැරියගේ පියාද සිටි. එම කාර්ය සඳහා අනුබල දුන් කාන්තාවක්ද අතරංගුවටගත් පිරිස අතර සිටින බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කරයි. අතරංගුවටගත් පිරිස මේ වන විට රක්ෂිත බන්ධනාගාර ගත කර ඇති අතර තවත් සැකකරුවන් කිහිප දෙනෙකු සොයා පොලිස් පරීක්ෂණ ක්‍රියාත්මකයි. මෙන්න එම පුවත නැවතත්. 13 හැවිරිදි දැරියක් අපයෝජනය කළ පස් දිනෙක අත්අඩංගුවේ දැරියගේ පියාදේ අතරයි. වයස අවුරුදු 14ක් වූ දැරියක් අපයෝජනයට ලක් කළේයයි පුද්ගලයින් පස් දෙනෙකු පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබේ. නාවල පිටිය පොලිසිය විසින් අත්අඩංගුවටගෙන ඇති පිරිස අතර දැරියගේ පියාද සිටි. එම කාර්ය සඳහා අනුබල දුන් කාන්තාවක්ද අත්අඩංගුවටගත් පිරිස අතර සිටින බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කරයි. අතරංගුවටගත් පිරිස මේ වන විට රක්ෂිත බන්ධනාගාර ගත කර ඇති අතර තවත් සැකකරුවන් කිහිප දෙනෙකු සොයා පොලිස් පරීක්ෂණ ක්‍රියාත්මකයි.